ඔගොල්ලෝ පාවිච්චි කරන Telegram account එක නිවැරදිව delete කරන්න දන්නවද? එහෙමනම් අපි යම් වීඩියෝ එකට. මුලින්ම කරන්න අවශ්‍ය වෙන්නේ ඔයගොල්ලෝ පාවිච්චි කරන Telegram application එක open කරගන්න ඕනේ ඔයගොල්ලෝගේ phone එකේ. ඔයගොල්ලෝගේ mobile phone එකෙන් Telegram application එක open කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා උඩ Telegram කියන තැනට වම් පැත්තෙන් ඉරි තුනක් තියෙනවා. එතන click කරන්න. එතන click කරාට පස්සේ ඔයගොල්ලෝ Telegram එකේ මෙතන settings කියන එකට යන්න ඕනේ. මම හිතනවා මේ වෙනකොටත් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා ඇති. ඉතින් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් මුලින්ම ගිහිල්ලා මගේ channel එක subscribe කරන්න, මගේ videos වලට like කරන්න, share කරන්න, comment කරන්න. settings වලට ගියාට පස්සේ මේක scroll down කරාම පහළට එනකොට ඔයගොල්ලන්ට පේනවා Telegram FAQ කියලා. මෙන්න මේ Telegram FAQ කියන එක උඩ click කරන්න තමයි අවශ්‍ය වෙන්නේ. මේ Telegram FAQ එක උඩ click කරාට පස්සේ scroll down කරන්න. scroll down කරාට පස්සේ ඔයගොල්ලන්ට පේන්න තියෙනවා your account කියලා. මෙන්න මේ your account කියන එක යටතේ delete your telegram account කියලා එකක් තියෙනවා. මෙන්න මේ delete your telegram account කියන එක උඩ click කරන්න. හරි. මේක කරාට පස්සේ ඔයගොල්ලන්ට මේක scroll down කරාම how do I delete my account කියන එක යටතේ මම මෙතන highlight කරනවා deactivation page කියන එක. මෙන්න මේ deactivation page කියන එක උඩ click කරන්න. හරි. මෙතන your phone number. මෙතන අපි අපේ mobile number එක enter කරන්න ඕනේ. මේක enter කරනකොට මේ country code එකත් එක්ක තමයි enter කරන්න ඕනේ. ඒ කියන්නේ ධන 94 ලංකාවේ phone number එකක් නම් ඔබ ඉන්න රට අනුව ඒක වෙනස් වෙන්න පුළුවන්. හරි. මේක ධන 94 එක්ක enter කරලා next කියන එක උඩ click කරන්න ඕනේ. මෙතන next කියන එක උඩ click කරාට පස්සේ මෙතන confirmation code එකක් ඉල්ලනවා. මේක එන්නේ ඔයාගේ Telegram එකට. Telegram එකට තමයි මේක message එකක් විදියට එන්නේ. මේක code එක copy කරලා මම මෙතන ඊට පස්සේ මේ confirmation code එක paste කරලා remember මේක දාලා sign in කියන එක click කරනවා. ඊට පස්සේ why are you leaving කියලා තියෙන එකේ අපි reason එකක් දීලා delete my account එක උඩ click කරාම මෙතන ආපහු වැටෙනවා yes delete my account කියලා රතු පාටින්. ඒක උඩ click කරාට පස්සේ your account was successfully deleted from our system. මෙන්න මෙහෙමයි නිවැරදිව Telegram account එකක් delete කරගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්නේ නැති කියලා. තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මම හිතනවා මේ වෙනකොටත් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා ඇති. ඉතින් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් මුලින්ම ගිහිල්ලා මගේ channel එක subscribe කරන්න, මගේ videos වල like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් ඔයගොල්ලෝ මේ හැමදේමත් කරනවා තියෙන්නේ. ඒ තවත් බලන් ඉන්න. කාටත් කියන්න මේකත් බලන්න. Tell me what you need,